මුත්තු කොහොමද? ඔයා දැන් හරි ජනප්‍රියයි. ඔයා මාර සෙල්ලම් ටිකක් කරලා තියෙනවා නේද ඔයාගේ ස්ටාෆ් එකත් එක්ක? ප්‍රොමෝෂන් දීලා, බයික් දීලා, සේල්ස් එක වැඩි කරා කියලා දීලා, ඔයාගේ කෑම එක ඔයාම ප්‍රොමෝට් කර කරනේ හිටියේ. දැන් මොකද වුනේ? දැන් ඔක්කොම දාලා යන්න වෙන සීන් එකක් ඔයාට තියෙන්නේ නේ. ඈ ඒක තමයි කියන්නේ ඔයාට වැඩිය දඟලන්න එපා කියලා. ඔයාගේ මාකටිං ඔයාම කරපු මාකටිං. එතනම තියෙන පොඩි ප්‍රශ්නයක්. කොහොමද එහෙම මාකටිං කරන්නේ ඔයාම? ඔයාගේ කොත්තුව ඔයා විතරයි හොඳ කිව්වේ. ඔයාගේ කොත්තුවට පහළින් දාලා තියෙන කමෙන්ට්ස් වලින් දැනගන්න පුළුවන් කොහොමද කොත්තුවේ ප්‍රතිචාර කියලා. මිනිසුන්ට බඩ ගිහිල්ලා වමන යනවා. කන්න බෑ අපිරියයි. ආ මොනාද මිනිස්සු චාටර් කර වෙන්නේ සාමාන්‍ය කඩේක කොත්තුවක්වත් කන්නේ නෑ තමුසෙලාගේ කොත්තුවෙ ඉන්න. අර බලනවා මිනිසුන්ට ගහන ගැහිල්ල. ආ සේවකයෙක්ට සලකන්න දන්නේ නෑ, සේවකයෙක් තියාගන්න දන්නේ නෑ. ඉතින් කොහෙද තමුසෙලාට හරියන්නේ? ඕවා ඔක්කොම සාප තමුසෙලාට සාප. ආයි කොහේ වැඩ කරත් තමුසෙගේ නම මිස්ටර් කොත්තු කියලා කිව්වොත් මිනිස්සු සාප කරනවා. හරි ප්‍රසිද්ධයි දැන් ඔයා. ඔයාගේ කඩවල් ටික ඉක්මනටම වැහෙයි. බුදු සරණයි. බයි..